I'm going to sleep. මම නිදා ගන්න හදන්නේ. Don't disturb me. මට කරදර කරන්න එපා. Don't disturb me. මට කරදර කරන්න එපා. Keep it there. ඒක එතනින් තියන්න. Keep it there. ඒක එතනින් තියන්න. Make a call to him. ඔහුට කෝල් එකක් ගන්න. Make a call to him. ඔහුට කෝල් එකක් ගන්න. Now listen to me. දැන් මට ඇහුම්කන් දෙන්න. Now listen to me. දැන් මට ඇහුම්කන් දෙන්න. Are you kidding? ඔයා විහිළු කරනවද? Are you kidding? ඔයා විහිළු කරනවද? You seem to be tired. ඔයාට මහන්සි වගේ පේන්නේ. You seem to be tired. ඔයාට මහන්සි වගේ පේන්නේ. Did you tell him? ඔයා ඔහුට කිව්වද? Did you tell him? ඔයා ඔහුට කිව්වද? I'm proud of myself. මට මම ගැන ආඩම්බරයි. I'm proud of myself. මට මම ගැන ආඩම්බරයි. I had to go. මට යන්න වුණා. I had to go. මට යන්න වුණා. Are you coming now? ඔයා දැන් එනවද? Are you coming now? ඔයා දැන් එනවද? Long time no see. ගොඩ කාලෙකින් දැක්කේ නෑ. Long time no see. ගොඩ කාලෙකින් දැක්කේ නෑ. We will talk tomorrow. අපි හෙට කතා කරමු. Don't even think so. එහෙම හිතන්නවත් එපා. Don't even think so. එහෙම හිතන්නවත් එපා. Take a call. Call එකක් ගන්න. Take a call. Call එකක් ගන්න. Have lunch. දවල් කෑම ගන්න. Have lunch. දවල් කෑම ගන්න. Ask about it. ඒ ගැන අහන්න. Ask about it. ඒ ගැන අහන්න. Read this. මේක කියවන්න. Read this. මේක කියවන්න. I met him. මට ඔහුව මුණ ගැහුණා. I met him. මට ඔහුව මුණ ගැහුණා. This is the place. මේක තමයි තැන. This is the place. මේක තමයි තැන. I told you everything. මම ඔයාට හැමදේම කිව්වා. I told you everything. මම ඔයාට හැමදේම කිව්වා. Come tomorrow. හෙට එන්න. Come tomorrow. හෙට එන්න. Give some money. මුදල් ටිකක් දෙන්න. Give some money. මුදල් ටිකක් දෙන්න. Avoid them. ඔවුන්ව මඟ හරින්න. Avoid them. ඔවුන්ව මඟ හරින්න. Guys, මට සමාව ගන්න ඕන නෑ. I don't need to apologize. මට සමාව ගන්න ඕන නෑ. I don't wanna argue with you. මට ඔයත් එක්ක වාද කරන්න ඕන නෑ. I don't wanna argue with you. මට ඔයත් එක්ක වාද කරන්න ඕන නෑ.
Did you see anyone take it? ඔයා දැක්කද කවුරු හරි ඒක ගන්නවා? Did you see anyone take it? ඔයා දැක්කද කවුරු හරි ඒක ගන්නවා? I can't even think so. මට එහෙම හිතන්නවත් බෑ. I can't even think so. මට එහෙම හිතන්නවත් බෑ. Forgive me. මට සමාව දෙන්න. Forgive me. මට සමාව දෙන්න. I didn't go. මම ගියේ නෑ. I didn't go. මම ගියේ නෑ. Look, he has come. බලන්න, ඔහු ඇවිල්ලා. Look, he has come. බලන්න, ඔහු ඇවිල්ලා. I don't want to bother you. මට ඔයාට කරදර කරන්න ඕන නෑ. I don't want to bother you. මට ඔයාට කරදර කරන්න ඕන නෑ. Don't take me wrong. මාව වැරදියට ගන්න එපා. Don't take me wrong. මාව වැරදියට ගන්න එපා. I have some work. මට වැඩ වගයක් තියෙනවා. I have some work. මට වැඩ වගයක් තියෙනවා. Who told you? කවුද ඔයාට කිව්වේ? Who told you? කවුද ඔයාට කිව්වේ? What do you know? මොනවද ඔයා දන්නේ? What do you know? මොනවද ඔයා දන්නේ? We will talk tomorrow. අපි හෙට කතා කරමු. I will surely meet you. මම අනිවාර්යෙන්ම ඔයාව මුණ ගැහෙනවා. I will surely meet you. මම අනිවාර්යෙන්ම ඔයාව මුණ ගැහෙනවා. Didn't hurt you. ඔයාට රිදුනේ නැද්ද? Didn't hurt you. ඔයාට රිදුනේ නැද්ද? Eat a little. ටිකක් කන්න. Eat a little. ටිකක් කන්න. I want to buy it. මට ඒක මිලට ගන්න ඕන. I want to buy it. මට ඒක මිලට ගන්න ඕන. Don't worry about me. මම ගැන වද වෙන්න එපා. Don't worry about me. මම ගැන වද වෙන්න එපා. He is very close to me. ඔහු මට හරිම සමීපයි. He is very close to me. ඔහු මට හරිම සමීපයි. It is too hot outside. එළියේ හරිම රස්නෙයි. It is too hot outside. එළියේ හරිම රස්නෙයි. Think about it. ඒ ගැන හිතන්න. Think about it. ඒ ගැන හිතන්න. She called me. ඇය මට කෝල් කළා. She called me. ඇය මට කෝල් කළා. I don't wanna go there. මට එහෙ යන්න ඕන නෑ. I don't wanna go there. මට එහෙ යන්න ඕන නෑ. I don't need to apologize. Give up that job. ඒ රැකියාව අත්හරින්න. Give up that job. ඒ රැකියාව අත්හරින්න. Surprise him. ඔහුව පුදුම කරවන්න. Surprise him. ඔහුව පුදුම කරවන්න. Stay at home. ගෙදර ඉන්න. Stay at home. ගෙදර ඉන්න. Do you get up early? ඔයා වේලාසන නැගිටිනවද? Do you get up early? ඔයා වේලාසන නැගිටිනවද? Repay the loan. ණය ගෙවන්න. Repay the loan. ණය ගෙවන්න.
I had to come. මට එන්න වුණා. I had to come. මට එන්න වුණා. Clean the room. කාමරය පිරිසිදු කරන්න. Clean the room. කාමරය පිරිසිදු කරන්න. Decide it. ඒක තීරණය කරන්න. Decide it. ඒක තීරණය කරන්න. Buy it. ඒක මිලට ගන්න. Buy it. ඒක මිලට ගන්න. Can you come on time? ඔයාට වෙලාවට එන්න පුළුවන්ද? Can you come on time? ඔයාට වෙලාවට එන්න පුළුවන්ද? No doubt about it. ඒ ගැන සැකයක් නෑ. No doubt about it. ඒ ගැන සැකයක් නෑ. I don't have time. මට වෙලාව නෑ. I don't have time. මට වෙලාව නෑ. What do you think? ඔයා මොකද හිතන්නේ? What do you think? ඔයා මොකද හිතන්නේ? I'm going to sleep. මම නිදා ගන්න හදන්නේ.